Hello buddies. ඉති මොකද වෙන්නේ? දැන් එන අලුත් මාසයක් 2026 අලුත් අවුරුද්දක්. කට්ටිය සාමෙන් සැප ඇති කියලා මම හිතනවා. මම හිතුවාට ඒවා ඔක්කොම හරියන්නේ නෑ. මෙච්චර කාලෙකට හිතපු එක දෙයක්වත් හරි ගියෙත් නෑනේ. මේ හැබැයි මං හිතනවා සාමෙන් සැප ආතල් එක ඇති කියලා. මොකද ඉතින් වෙන්නේ? කට්ටිය චිල් එකේ ඉන්නවද? අවුලක් නෑනේ. ෂේප්නේ. වගතුග එහෙම කොහමද? ෂේප්ද? හරි. වැඩි කියවන්න ඕනේ නෑ. දැන් ඕක පටන් ගත්තොත් ඔය කියවන එක කියවන අවුරුදු 5ක් විතර. ආයෙ ඉතින් අමුතුවෙන් කී කී ඉන්න දෙයක් නෑ. ඔය තියෙන්නේ ඕවරෝල් වෙච්ච සිද්ධිය තමයි මෙතන. තාම ඉතින් ගෲප් වල පෝස්ට් නෑ, වීඩියෝස් නෑ, මොකුත් නෑ. ඒ හින්දා ඉතින් මේ දෙවෙනි කන්ටෙන්ට් එක විදිහට කරන්න වෙන්නේ FB random post උයි වීඩියෝස් උයි තමයි. විශේෂයක් නෑ. අපි බලමු එහෙනම් 2026 අවුරුද්ද කොහොමද FB එක කලවලා තියෙන්නේ කියලා. අපේ FB ජාලේ මොකද්ද බයි කියන්නේ? අන්තර්ජාලේ සෙට් එක. ජාලේ සෙට් එක. What? What the fuck? හරි. එහෙනම් වැඩි කතා ඕනේ නෑ. එහෙනම් අද අපි පටන් ගමු අලුත් අවුරුද්ද 2026 මගේ පළවෙනි කන්ටෙන්ට් එක. සහෝදර සහෝදරියන් අතර සිදු වූ අමතක නොවන සිදුවීමක් කියන් යමු බලන්න. මහේෂි බණ්ඩාර. මං 3 වසරේ වගේ ඇති. දවසක් මල්ලි මායි සෙල්ලම් කර කර හිටියා. මල්ලිට හැංගෙන්න කියලා මල් ලිඳට ලොකු ගලක් දාලා මල්ලි ලිඳට වැටුණා කියලා කෑ ගැහුවා. අම්මා විතරයි මතක. කෑවයින් කෑවේ නෑ, එහෙම කෑම. ප්‍රෑන්ක් එකක් කරේ. ඒත් ගැහුවා. මහේෂිගේ තින්කින් හොඳයි. කරපු වැඩේ තමයි චුට්ටක් විතර අවුල්. නිවාඩු දවසේ නිකන් ඉන්න නැතුව මොකක් හරි වැඩක් කරපන් කියලා ගෙදර අය බැන්නා. ගහන්න ගත්ත යකෝ කෙලින්ම පැච් යන කෝච්චි වලට හුලං. හුලං අඩුයි නම් කෝල් එකක් දෙන්න. ෆ්‍රී ටයිම් එකේ මම හුලං ගහනවා. හැබැයි ගාන රුපියල් 5000. ලේසි නෑනේ බං කෝච්චි එක ප්‍රෝදයකට හුලං ගහනවා කියන්නේ සතියක් විතර යනවා හුලං ගහන්න. ලේසිද බං ටයර් සයිස් එකත් එක්ක හුලං ගහන්න කියන්නේ. තේරෙන්නේ නෑ ගෙදර මිනිස්සුන්ට කිව්වට ඒක අමාරු වැඩක්. උන් හුතන් හිතන්නේ Emotional damage. Korean මං කියන්නේ අර අරක බැන්ද ගැට හතරටම තමයි. හොඳ ගැට. ඒවා බැලෝයි. ඒක නෙමෙයි. මොකද්ද ඔය හතරක් කියන්නේ? ඇයි යාළුවා ගෙදර buy one get one free full package යන්නේ බං ගත්තේ. ආ ඔව්නේ. මට අමතක වුණානේ. එව්වා වැඩක් නෑ ඔයි. මොකද්ද කියනකො මේ කොරියාවට වෙලා අපි ගෙවන ජීවිතේ මට නෑ එපා වෙලා තියෙන්නේ ඈ. ඇයි? ඇයි අහන්නේ? එන්න ණය වෙච්ච ඒවයි ගෙදර ණය ටික ඔක්කොම බේරුවා ඈ. ගෙදර මිනිස්සුන්ට පදින්න කියලා KDH එකක් අරන් දැම්මා. තට්ටු දෙකේ ගෙයක් හැදුවා ෆුල් ටයිල් කරලා. නංගිගේ වෙඩින් එක ලොකුවටම අරගෙන මනේජ් අයියා වැව්වා සර්ප්‍රයිස් සින්දුව කියන්නේ. රත්තරන් බඩු හැදුවා කිලෝ 3.5ක විතර. මේ පදින්න කියලා වාහනයක් ගත්තා. හරි හරි බං ඕක ඉතින් දැන් කොරියෙන් ආපු උන් භාගෙට භාගයක් කරලානේ තියෙන්නේ. ඕන්න මං කියන්න දුඹ කරපු අනිත් ඒවා ටික. මොනවද අනිත් ඒවා? සල්ලි වියදම් කරන්නේ නැති කම TikTok live වෙන කෙල්ලොන්ට ගිෆ්ට් දීලා රෑට රෑට සුබෝධයා මේ නම් දෙන්නේ. එපා වුණාම TikTok එකේම කෙල්ලෙක් හොයාගෙන කුදිලී ගගේ. කියලා ලංකාවට ගිහිල්ලා බැඳලා ලෝඩ් කරලාම ආවා. බබා හම්බෙලා සතියයි. ගෑණි ගියා FB බබා එක්ක. දැන් FB එකේ උන් ගෑණිට බයිනවා, ගෑණි FB එකේ උන්ට බයිනවා. අනේ දැන් මාව කන්න හදන්න එපා, මං බොහොම අමාරුවෙන් විහිළුවක් කරගෙන අහිංසක විදිහට ජීවත් වෙන්නේ. ඒකනේ ඔයි කියන්නේ. දැන් මොකද්ද කියන්නේ? කියන්නේද? කියන්නේ මේ ජීවිතේ ඒකාකාරී වෙලා. අපිට ඕනේ දැන් රිලැක්ස් වෙන්න හොඳ ෆන් එකක්. දැන් ඔයාට ඕනේ මොන වගේ ෆන් එකක්ද? ලාවට මොනවා හරි කරලා ෆුල් චිල් එකේ පොඩි ඩාන්ස් පාරක් දාලා පොඩි ෆන් එකක් ගන්න කැමති නැද්ද? කැමති නැද්ද? ඒක නෙමෙයිද ඕනේ අපිට. අයියෝ. ඕෂධි රාජපක්ෂ පෙට්ටිය තරමට කූරු හදන්න බැරි නම් කූරේ නමට පෙට්ටිය හදපන්. පෙට්ටිය තරමට කූරු හදන්න බැරි නම් කූරේ තරමට පෙට්ටිය හදපන්. මට හුදු. පෙට්ටියේ තියෙන අයකෝ අයිෆල් කුල්ල වගේ. මිලා කූරු ටික නිකන් මෙන්න සයිස් එක. ලෝ බජට් මිලා කූරු. චණ්ඩ ප්‍රචණ්ඩ ප්‍රතාප පරාක්‍රම වනේනා. චන්න චන්න පබච්ච වෙනවා. චණ්ඩ ප්‍රචණ්ඩ ප්‍රතාප. චන්ද. ಚಂಡ ಪ್ರಚಂಡ. ಚಂಡ ಪ್ರಪಂಚ. ರೇ ಚಂಡ ಪ್ರಚಂಡ. చండ చండ ప్రచండ. చండ ప్రచండ. ప్రతాప. ప్రతాప. పరాక్రముడైన. పరాక్రమైన. భీమసేనుడ పుత్రుడను. భీమసేన పుత్రుడను. తొడగొట్టు. భీమసేనుడ పుత్రుడను. భీమసేన పుత్రుడను. ప్రళయకాల భీకర. భీకరైన. చండ ప్రచండ ప్రతాప పరాక్రముడైన. చండ చండ ప్రభాతుడైన. చండ අයියෝ අයියෝ. ప్రచండ ప్రతాప. చండ చండ ప్రచండ. చండ චණ්ඩ ප්‍රපංච. చండ ప్రచండ. මොකද්ද මේ චූටි කෑල්ලක්. අම්මා මට දුන්න ටික ඉක්මනට කාලා සහෝදර සහෝදරියන්ගේ ඒවට හිමිකම් කියන්න යන මම කෑල්ලක් සිද්ධ වෙච්චා. අපේ අම්මේ මොකද්ද මේ? එක්කෙනෙක් සීරියස් වෙන්නයි යන්නේ. දෙවි පිහිටයි. මං පැය 10යි හෝටලයෙන් දෙවි පිහිටයි. මේ තරිඳු සර්ලා ගෙදරද? ඔව්, කවුද මේ? මිස් මං පැයට 10යි හෝටලෙන්. මං ආවේ සර්ගේ පොඩි බඩුවක් දාලා යන්න. කවුද? ආ සර්, සර්ගේ මේ බෝතලේ හෝටල් එකේ දාලා එන්නේ. භාගයක් ඉතුරුත් එක්ක. සර් මොනවා වුණත් හොඳ තාත්තා කෙනෙක්. දුව ළඟ නිසා නේද වැඩිය බොන්නේ නැතුව භාගයක් ඉතුරු කරේ. අපිට දුවෙක් නෑනේ. ආ නැද්ද? සර් එදා ආවේ එතකොට දුවත් එක්ක නෙමෙයිද? තරිඳු, තමුසේ කාත් එක්කද හෝටල් ගානේ ගියේ? මූ පිස්සෙක් අනේ මං මුව දන්නේ නෑ. නෑ සර්ම තමයි සර්. සර්ගේ නම පී.කේ ඇරියසේනලාගේ තරිඳු මధుෂාන් නේද? මං අදම යනවා ගෙදරින්. මං ඔබ පස්සේ කොටු එක ගිය දුර. සර් ආයි එහෙමත් එන්න. දේ පිටයි. උඹ 2026 ලබද්දි තනියමම හිටපන්. නෝනා ටවුන් එක පැත්තට නම් යන්නේ මාත් එක්කම යන්. ඔන්න ඕකයි බං උනේ. බොල කෙල ගහපන්. උඹලා කෙල ගහපන්. කෙල හින්දනකන් ගහපන්. ඒත් ඒක තමයි උනේ. කතාවක්. I thought it's a bomb blast. Who's shouting? No, මේ විමල්ගේ මල්ලි කෙල්වින්. Carry on. රුපියල් දෙකේ පඳුරක් දාලා රේන්ජ් රෝවර් එකක් ඉල්ලුවාම දෙයියෝ. වෙන මොකුත් එපා. රුපියල් දෙකට රේන්ජ් රෝවර් එකක් දෙන්න. යකෝ ටැක්ස් එකත් වදිනවා කෝටි ගාණක්. පිස්සු. හුලං. Emotional damage. උඹලගෙත් මේ වගේ චාටර් වැඩ කරන එකාව මෙන්ෂන් කරන් යන්කෝ. Excuse me. මේ මට කොල්ලෙක් ඉන්නවා. මචං කොහොමද යන්නේ කොහොමද? මචං මේව කෙලින්ම ගිහිල්ලා දකුණට හැරියා. මේ මාත් යන්නේ මේ පැත්තට දාගෙන යන්න පුළුවන්ද? නැගපන්. මේ හලෝ. මං වන් බොරුවට කිව්වා මට කොල්ලෙක් ඉන්නවා කියලා. මාත් යන්නේ කොහොමද ඇපාර්ට්මන්ට් මාව දාගෙන යන්න. Sorry. මලු වැඩ. යාළුවා කරන සුපිරි ගොන් වැඩ දැක්කම මම අඩෝ සුපිරි බං. නියමෙට ආවේ. තිත්තට ආවේ සුපිරි. ඔය කොහොම දිගටම කරපන්. මේ මෙහෙම කරනවා නනේ ආ ඇයි මේ කාලකණ්ණි වැඩ කරන්නේ? බොස් කියපු විදිහට මම අවුරුදු 10ක් තිස්සේ ඉගෙන ගත්ත දේවල් අලුත් එකාට සතියෙන් කියලා දෙන මම. අලුත් එකාගේ ඔළුවට දාලා කෙලින්ම තලලා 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 දාලා තමයි මූ කියලා දෙන්නේ. ඔය එහෙම කියලා දීලත් උඹ අවුරුදු 10ක් ඉගෙන ගත්තු දේවල් යකෝ සතියෙන් කියලා දෙන්නේ. ඌ ෆ්ලෑෂ් ගේ පුතා වෙන්න ඕන එච්චර ඉක්මනින් ඉගෙන ගන්න. හරි, that's it එහෙනම්. අදට මේ වීඩියෝ එක මෙතනින් මං නවත්තනවා. ආය හැම සිකුරාදාවකම දැන් මේ වීඩියෝ එක නම් කවදා වැටේද කියලා දන්නේ නෑ. හැම සිකුරාදාවකම ආයෙ එක දිගට channel එකේ වීඩියෝ අරන් එන්නම් කියලා මම හිතන් ඉන්නවා. ඕවරෝල් කියන්න තියෙන්නේ ඉතින් අර ටිකම තමයි. මොන ටිකද? තාම ගෲප් ටික ෆලෝ කරලා නෑ, එව්වට පෝස්ට් නෑ, කමෙන්ට්ස් නෑ, පෝස්ට් තියෙන්න බැරි කමෙන්ට්ස් දාන්න, චැනල් එකේ සබ්ස්ක්‍රයිබර්ස්ලා නෑ, ලයික් නෑ, ෂෙයාර්ස් නෑ. ඒ ටික ඉතින් ඔයාලගේ අතේ තමයි. කැමති නම් සෙට් නම් ඒ ටික කරන්න එච්චරයි. එහෙනම් ලැබුවා වූ 2026 අලුත් අවුරුද්ද සාමයෙන් සැපෙන් කිරියෙන් පැණියෙන් සුපිරියට මිතිරලා යන සුබම සුබ නව වසරක් වේවා කියලා සුබ පතනවා හදවතින්ම. එහෙනම් ගිහිල්ලා ඊළඟ සිකුරාදා අනිවා දානවා අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. එහෙනම් stay safe and see you again.